අද අපි කතා කරන්නේ අපි MATLAB වලදී යොදා ගන්න comparison සහ logical operators ගැන. ඒ අතරින් මුලින්ම අපි comparison operators ගැන කතා කරමු. මේ operators අපි යොදාගන්නේ මොනවා හරි compare කරන්න. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් MATLAB වලදී අපි යොදා ගන්න comparison operators equal not equal ඒ වගේම greater than less than greater than no equal ඒ වගේම less than no equal කියලා operators කීපයක්ම බලා ගන්න පුළුවන්. අපි බලමු මේ වගේ වෙන්නේ මොනවද කියලා. දැන් මෙහෙම දෙන්නකෝ මම 10 ඊට පස්සේ equal operator එක දෙමු equal 10 හරිනේ ඊට පස්සේ අපි enter බුවාම logical 1 කියලා වෙරලා තියෙනවා logical 1 කියන්නේ මේ MATLAB වලදී සත්‍යයි කියන දේ true කියන දේ ඒ වගේම අපි අසමාන සංඛ්‍යා දෙකක් දෙමු equal operator එක දාලා මම 12 කියලා දෙන්න එතකොට logical 0 කියලා වෙරලා තියෙනවා එතකොට ඒ එන්නේ false කියන දේ ඒ ප්‍රකාශනය අසත්‍ය හින්දා ඊට පස්සේ අපි not equal operator එක බලමු මම මේ විදිහට දෙනවා මේකෙදි උඩ බලන්න 10 අසමානයිද 10ට කියලා. ඇත්තටම සමානයි අපි බලමු. එතකොට ඔයාලට වෙනවා ලොජිකල් බිඳුව කියලා විලා තියෙනවා. ඒ කියන්නේ අසත්‍යයි කියන දේ. මොකද 10 ඇත්තටම 10ට සමානයි. නමුත් අපි අසමානයිද කියලා තමයි මේ not equal operator එකෙන් බලලා තියෙන්නේ. ඊට පස්සේ අපි මෙහෙම එකක් දෙමු 10 විශාලයි 15. ඇත්තටම ඔයාලා දන්නවා මේ 10 15ට වඩා විශාල නැහැ. එතකොට ලොජිකල් බිඳුව කියලා එන්න ඕනේ. ඒ වගේ මේ operator එක අපි අනිත් පැත්තට දාමු 10 කුඩායි 15. දැන් logical 1 කියලා විලා තියෙනවා. ඊට පස්සේ අපි less than or equal operator එක බලමු. මම මේ විදිහට දෙනවා 10 කුඩා හෝ සමානයි 15 කියලා දෙන්න. ඇත්තටම 10 15ට වඩා කුඩායි. එතකොට true කියලා එන්න ඕනේ. ඒ කියන්නේ logical 1. එතකොට මේ less than operator එකේ සහ less than or equal operator එකේ තියෙන වෙනස තමයි දැන් අපි මෙතන 10 කුඩා හෝ සමානයි 10 කියලා දුන්නා. මෙතනදී logical 1 කියලා විලා තියෙනවා. හැබැයි මෙතන equal operator එක නැති වුණොත් එහෙම logical 0 කියලා එන්නේ. අපි ඒක බලමු 10 උඩයි 10 එතකොට logical 0 කියලා ඉල්ල තියෙන්නේ. ඒ වගේ අපිට මේ වගේ දෙයක් වුණත් කරන්න පුළුවන්. මම මෙතන array එකක් දෙනවා මේ විදිහට 4 5 ඍණ 1 3. ඊට පස්සේ ඒක මම විශාලයිද කියලා බලනවා. තවත් array එකක් දෙනවා මේ විදිහට 5 1 6 බිංදුව. දැන් අපි බලමු. එතකොට ඔයාලට මේ විදිහක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනත් එතකොට ඇවිල්ලා තියෙන්නේ row එකක් සහ column හතරක් තියෙන array එකක්. මේක logical array එකක්. එතකොට ඔයාලට පේනවා මේ පළවෙනි එලිමන්ට් දෙක සලකද්දි මේක අසත්‍ය වෙනවා. ඒ කියන්නේ 4 විශාල නැහැනේ 5ට වඩා. ඒ හින්දා තමයි මෙතන logical 0 ඇවිල්ලා තියෙන්නේ. මේ විදිහට ඊළඟ එක 5 විශාලයි 1ට වඩා. එතකොට logical 1 ඒ විදිහට logical array එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි ඒකම දෙමු. මෙතනට මම එක ඉලක්කමක් දෙන්න. මම බිංදුව කියලා දෙන්න. එතකොට බිංදුවට වැඩි ඒවා තමයි අපිට බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට පේනවා logical array එකක් ඇවිල්ලා තියෙනවා. අපි සලකපු array එකේ තුන්වෙනි එලිමන්ට් එක විතරක් false වෙලා තියෙනවා. අනිත් තුනම true වෙලා තියෙනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් මෙතන 4 5 සහ 3 කියන ඒවා බිංදුවට වැඩි ඍණ 1 කියන එක බිංදුවට අඩුයි. හරි. එතකොට ඒ වගේ දේවල් ටිකක් තමයි මේ comparison operators වලදී අපි කතා කරන්න ඕනේ. ඊට පස්සේ අපි බලමු logical operators ගැන. මේ logical operators වලින් පුළුවන් අපිට මේ අපි සලකපු ප්‍රකාශන කිහිපයක් එකිනෙකට සම්බන්ධ කරන්න. එතකොට මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් logical operators and operator එක operator එක සහ not operator එක. අපි මේ දේවල් ගැන එකින් එක කතා කරමු. මම මේ විදිහට දෙන්න මුලින්ම 5 විශාලයි 3 ඊට පස්සේ මම AND operator එකේ යොදා ගන්නවා. ඒක අපි ඒතර මේ විදිහට යොදාගන්නේ. ඊට පස්සේ මම දෙන 8 විශාලයි 1 කියලා. ඒතර මෙතන තියෙන්නේ අපි අර කලින් සලකපු ප්‍රකාශන දෙකක්. මේ පළවෙනි ප්‍රකාශනය බලද්දී ඒක සත්‍යයි. 3ට වඩා 5 විශාලයි. ඊළඟ ප්‍රකාශනයත් සත්‍යයි. 1ට වඩා 8 විශාලයි. එතකොට අපි enter ගියොත් එහෙම අපිට logical 1 කියලා බලා ගන්න පුළුවන්. මේ AND operator එකේදී බලන්නේ මේ ප්‍රකාශන දෙකම සත්‍යයිද කියලා. ඒ දෙකම සත්‍ය වුණොත් විතරයි එතනදී logical 1 කියලා එන්නේ. දැන් අපි එකක් අසත්‍ය ප්‍රකාශනයක් විදිහට දාමු. මම මෙතන 8 කුඩායි 1 කියලා දෙනවා. එතකොට එකක් අසත්‍යයි අනිත් එක සත්‍යයි. දැන් බැලුවොත් එහෙම logical 0 කියලා එන්නේ. එතකොට AND operator එක අපි යොදාගද්දී අපි සලකන ප්‍රකාශ සියල්ලම සත්‍ය වෙන්න ඕනේ. එකක් හරි අසත්‍ය වුණොත් එහෙම ඒක false විදිහට තමයි පෙන්වන්න කරන්නේ. ඊට පස්සේ අපි O operator එක ගැන කතා කරමු. මේකෙදි එතකොට අපි මේ විදිහට තමයි O operator එක හඳුන්වන්නේ. දැන් එතකොට මේකෙදි මේ පළවෙනි ප්‍රකාශනය සත්‍යයි. නමුත් දෙවෙනි ප්‍රකාශනය අසත්‍යයි. අපි බලමු මේක. හැබැයි logical 1 කියලා ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ O operator එකේදී අපි සලකන ප්‍රකාශන එකක් හෝ සත්‍යයි නම් මෙතන logical 1 කියන එක එනවා. අපි ප්‍රකාශන දෙකම සත්‍ය කරලා බලමු. ඒත් ඔයාලට පේනවා logical 1 කියලා එනවා. අපි දැන් ප්‍රකාශන දෙකම අසත්‍ය කරලා බලමු. මෙතන 8 කුඩායි කියලා දාමු. මෙතන 5 කුඩායි කියලා දාමු 3ට වඩා. එතකොට ඔයාලට පේනවා logical 0 කියලා ඇවිල්ලා තියෙනවා. හරි. ඊට පස්සේ අපි not operator එක ගැන කතා කරමු. එතකොට මම මේකම ගන්නම්. එතකොට ඔයාලා දන්නවා 5 කුඩායි කියලා මෙතන දීලා තියෙන 3ට වඩා ඒ වගේම 8 කුඩායි කියලා දීලා තියෙන 1ට වඩා. ඒ දෙකම ප්‍රකාශන දෙකම අසත්‍යයි. අපි මේකට not operator එකක් දාගමු.
මුලින් මෙහෙම වරහනක් දාගන්නවා. ඊට පස්සේ ඒකට ඉස්සරහින් not operate එක දෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ not operate එක escape button එකට යටින් තියෙන button එක. හරි. දැන් අපි බලමු. එතකොට ඔයාලට මේ විදිහට logical 1 කියලා බලා ගන්න පුළුවන්. හැබැයි මේ වරහන ඇතුළේ තියෙන ප්‍රකාශනය තමයි අපි කලින් බලලා තියෙන්නේ. ඒක logical 0 කියලා අවිල්ලා තියෙන්නේ. ඒකේ not එක. ඒ කියන්නේ 0 එකේ not එක 1 කියලා අවිල්ලා තියෙනවා. ඒ විදිහට තමයි මේ logical operator සහ comparison operators අපි MATLAB වලදී යොදා ගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම හම්බෙමු.